ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්න SLEDU YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Linux වලට එහෙම නැත්නම් Linux operating system වලට කොහොමද අපි software install කරන්න කියලා ඉවරලා. ඉතින් මේ වීඩියෝ එකේ අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න යන්නේ Linux වල සාමාන්‍ය Windows වල වගේ නෙමෙයි Linux වල software install කරන්න තියෙන වෙනම සමහරවිට command line use කරන්න වෙනවා. එහෙම නැත්නම් අපිට ඒගොල්ලන් තියෙන apps දෙනම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න පුළුවන් හැකියාව දෙනවා. ඉතින් මේ දේවල් ගැන අපි වෙනම කතා කරමු මේ වීඩියෝ එකේ. ඉතින් කලින් වීඩියෝ එක බැලුවේ නැත්තම් මේ Linux ටියුටෝරියල් මාලාවේ පළවෙනි වීඩියෝ එක තමයි කොහොමද ඔයාගේ කම්පියුටර් එකට, ඒ කියන්නේ අලුත්ම Windows 11 එක කොහොමද Ubuntu OS එක අලුත්ම version එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්න කියලා තමයි මම කලින් වීඩියෝ එකේ කතා කළේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්තම් ඉහළ තියෙන තැන I ලකුණ ක්ලික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක නරඹන්න. එහෙම නැත්නම් එන්න YouTube එකට ඇවිල්ලා search කරන්න SLEDU Production YouTube channel එක. එතකොට ඔයාලට ඒකේ තියෙන Linux category එකට අදාළ තියෙන videos බලන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු මේ වීඩියෝ එකට. this සුපුරුදු විදිහට මම මගේ කම්පියුටර් එකට මගේ Ubuntu install කරලා තියෙන කම්පියුටර් එකට දැන් log වෙනවා. අන්න ඉතින් දැන් අපි මුලින්ම බලමු Linux වලට කොහොමද software download කරන්න කියලා වෙලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Ubuntu software කියලා. ඉතින් මම මේක select කරනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලගේ software load වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් games එහෙම නැත්නම් මේ වගේ image editing එහෙම නැත්නම් ඔයාලට media player මේ ඕන දේ මේකෙන් download කරගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු photos and videos වලට ඉහිල්ල වෙලා මම මෙතන තියෙන ඕන් බලා ගන්න පුළුවන් Linux වලට එන free video editing එක තමයි shortcut කියන්නේ. ඒක උනොත් බලාගන්න තියෙන media player VLC. ඒක උගලට බලන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි screen ගන්න එහෙම නැත්නම් voice record කරන්න screen record කරන්න එහෙම බාල්දා ගන්න OBS studio එක මේ වගේ open source ගොඩක් අගලන්ට බලා ගන්න පුළුවන් software. ඉවම් දෙන්නේ මුලින්ම VLC media player install කරගෙන පෙන්නන්න ඕගලන්ට. දැන් මෙතන මගේ password එක ඉල්ලුවා. ඊට පස්සේ ඕනම download වෙලා install වෙන හැටි. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් VLC media player එක install වෙලා තියෙනවා. ඉතින් ඊළඟට අපි බලමු කොහොමද app එක download කරලා install කරන්න කියලා වෙලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් Google Chrome එක මේක install කරනවා. මේකේ default එන්නේ Firefox කියන web browser එක. ඒ වුණොත් මම Google Chrome කියන browser එක දැන් install කරගන්නවා. ඉතින් මම මුලින්ම ගිහිල්ලා ඉවරලා Google site එකේ මේ software එක download කරගන්නවා. හොඳයි ඉතින් මම දැන් download කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ download කරපු folder එකට ගිහිල්ලා වෙලා open terminal. ඒ folder එකේ ඉඳන් මම එතන ඉඳන්ම terminal එක open කරගන්න. terminal කියන්නේ අපේ command line interface එක. ඊට පස්සේ මම මෙතන මගේ install කියලා වෙලා දීලා command එක. ඊට පස්සේ මේ අදාළ package එක එහෙම තමයි setup එකේ නම දෙනවා. ඉතින් මම මේක command එකක් විදිහට මම
ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා. යාගම කමෙන්ට් එකක් විතර පින් කරලා තියන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ඉන්ස්ටෝල් වෙනවා බලා ගන්න පුළුවන්. හරි අපි දැන් චෙක් කරලා බලමු අපේ apps වල Google Chrome එක තියෙනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Google Chrome එක ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like comment share කරලා ඉස්සරහට අපි දාන videos එක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. අපි SL EDU අලුත් වීඩියෝ ඉක්මනට මුණ ගැහෙමු.